දැන් මං දැක්කා ඒගොල්ලේ මන්ත්‍රීවරයෙක් පෙරේදා කියනවා මේ කීර්ති රාජසිංහ තමයි වික්ටෝරියා ජලාශය හැදුවේ. රාජාධි රාජසිංහ තමයි රන්දින්නිගල හැදුවේ. ශ්‍රී වික්‍රම රාජසිංහ තමයි මේ රන්තමේ හැදුවේ කියන්නේ. පස්සේ මේ බ්‍රවුන් රිග් ආණ්ඩුකාරයා අරකට වික්ටෝරියා කිව්වා. බ්‍රවුන් රිග් ආණ්ඩුකාරයා නිකන් වික්ටෝරියා කියන ඉපදිලා වගේ. හිතලා වගේ. ඒ කොහොම මිනිස්සු එක්ක කොහොමද වැඩ කරන්නේ? මං හිතුවා ඒක ජේ ආර් ජයවර්ධන දැනනද මෙතුමගේ පියා ඉතල හිටියේ. ඔය දැන් හිතන්න කවුද මේ? අන්න එහෙම තියෙන අපි ගිහින් පෙන්නන්න මේ දිස්ත්‍රික්කේ දියුණු වුණේ ජේ ආර් ජයවර්ධන මැතිතුමයි අපේ ගාමිණී දිසානායක මැතිතුමයි ප්‍රේමදාස මැතිතුමා දුන්න නිවාසයි අර දළදා මාලිගාවේ මේකයි මේ අන්තිමට විජේතුංග ජනාධිපතිතුමා අපි දුන්නේ ඒවා. ඒව නේ ඉතින් ගම්වල කියන්නේ කවුද මේක හැදුවේ කියලා? කවුද මේක දුන්නේ කියලා?